පින්වතුනි රංගල පුරාණ විහාරස්ථානය තුල වටින පින්කමක් සිදු කර ගන්න අවස්ථාව කෝසල මහත්මයා පවුලේ පින්වත් උදවිය හැමෝටම වටින බණ අහන්න අවස්ථාව හදලා දෙන මොහොත ජීවිතේට වටින බුදුබණ අද ඔබේ ජීවිතයට එකතු කරන්නයි මේ වෙලාවේ සෝදානම් වෙන්නේ. පින්වතුනි බුදුරජාණන් වහන්සේ ධර්මය දේශනා කරපු ක්‍රම 4ක් තිබුණා. ක්‍රම කීයක්ද? 4ක්. මේ දේශනා ක්‍රම 4න් උන්වහන්සේ වැඩියෙන්ම ධර්මයේ දේශනා කළේ 3වෙනි දේශනා ක්‍රමයට. කීවෙනි ක්‍රමයටද? 3වෙනි ක්‍රමයට. මේ 3වෙනි දේශනා ක්‍රමයට පාලි භාෂාවෙන් කියන්නේ පටිපුච්ඡා ව්‍යාකරණීය සම්ප්‍රදාය. මොකක් කියලාද? පටිපුච්ඡා ව්‍යාකරණීය සම්ප්‍රදාය. පටි කියන පාලි වචනේ සිංහල තේරුම තමයි නැවත කියලා කියන්නේ. මොකක්ද පටි කියන්නේ? පුච්ච කියන වචනේ තේරුම තමයි විමසීම කියලා කියන්නේ. එතකොට පටිපුච්ච කියන්නේ මොකක්ද? බොහොම හොඳයි. නැවත විමසමින් බණ කියන ක්‍රමයට අපි කියනවා පටිපුච්ඡා ව්‍යාකරණීය සම්ප්‍රදාය. නැවත විමසමින් බණ කියනකොට තනියෙන් බණ කියන්නේ නැහැ. බණ කියන ගමන් බණ අහන අයගෙන් නැවත විමසනවා. ඒ කියන්නේ ප්‍රශ්න අහනවා. කමක් නැද්ද? අකමැති වුණා මොනව කරන්නද? ධර්මීය සාකච්ඡා කරන තරමටමයි ධර්මයේ තේරුම් ගන්න පුළුවන්. ඒ නිසා හැමෝම කතා කරන්න ඕනේ. ඔව්ද නෑද හාද බෑද කිව්වම ඇති. නැත්තම් මම බණ කියනවා ඔබ නිදිනවා. එහෙම බණ කියලා වැඩක් නෑ නේද? මම බණ කියද්දි ඔබ බණ අහන්න ඕන. එතකොටයි ඒකේ වටිනාකම තියෙන්නේ. මම ඔබෙන් අහන පළවෙනි ප්‍රශ්නය ඔබ සිංහලද? ඔව්. ඔබට සිංහලකම ලැබුණේ කාගෙන්ද? බය වෙන්න එපා. උත්තර දෙන්න. අම්මයි තාත්තයි සිංහල නිසා මමත් සිංහල වුණා. ඉපදෙනකොට මෙහෙනම් අපි කවුද? සිංහල. අම්මා තාත්තා සිංහල නම් අපි සිංහල. ඒ ඉපදිච්ච දරුවට දෙනව සහතිකයක්. මොකක්ද? උප්පන්න සහතිකය. උප්පන්න සහතිකේ ජාතිය ඉස්සරහෙන් දානවා මොකක් කියලාද? ඇහෙන්නේ? සිංහල. දැන් අම්මා තාත්තගේ නමටත් සිංහල වුණා. සිංහල වෙලා ඉපදිච්ච අයට සහතිකයක් දුන්නා උප්පන්න සහතිකය. ඒ සහතිකේ දීලා තියෙනවා ජාතිය ඉස්සරහෙන් මොකක් කියලාද? දැන් ඔබ නමටත් සිංහල සර්ටිෆිකට් එකටත් සිංහල. සර්ටිෆිකට් කියන්නේ සහතිකයටනේ. නමට සිංහල උනේ කාගෙන්ද? අම්මයි තාත්තයි. අම්මා තාත්තා සිංහල නිසා ඒ නමින් අපි සිංහල වුණා. උප්පන්න සහතිකය
වගේ සිංහල කියලා තියෙන නිසා අපිට සිංහල කියලා සර්ටිෆිකට් එකක් හම්බුණා. දැන් මම ඒ ප්‍රශ්නේ පැත්තකින් තියනවා. බොහොම හොඳට උත්තර දුන්නා. දැන් මම අහන දෙවෙනි ප්‍රශ්නය. ඔබ බෞද්ධද? හැමෝම උත්තර දෙන්න ඕනේ. ඔව්. ඔබට බෞද්ධකම ලැබුණේ කාගෙන්ද? අම්මගෙන් තාත්තගෙන්. උපදිනකොටම අම්මයි තාත්තයි බෞද්ධ නිසා අපි බෞද්ධ වුණා. ඒ ඉපදෙනකොට හම්බුණා සහතිකයක්, ඒකට කියනවා උප්පැන්න සහතිකය කියලා. ඒකේ ආගමට ඉස්සරහින් දාලා තියෙනවා මොකක් කියලාද? බෞද්ධ කියලා. දැන් අපි කවුද? සිංහල බෞද්ධ. හැබැයි නමට සහ සර්ටිෆිකට් එකට මොකටද? නැවතත් අයින් කියන්නේ නමට සිංහල, නමට බෞද්ධ. මොකද මේ නම ලැබුණේ කාගෙන්ද? අම්මයි තාත්තයි නිසා. සර්ටිෆිකට් එකට සිංහල, සර්ටිෆිකට් එකට බෞද්ධ. ඒක ලැබුණේ කොහෙන්ද? උප්පැන්න සහතිකේ. දැන් මට කියන්න, ඕගොල්ලෝ නමට බෞද්ධද? එහෙම නැත්නම් සර්ටිෆිකට් බෞද්ධද? නමට විතරක් බෞද්ධයෝ. ඉතින් නෑ කියන්නේ බොරුනේ කියන්නේ. දැන් මම මුලින් නම් ප්‍රශ්න ටිකක් අහගෙන ආවනේ. ඒවට ඔක්කොටම හරියට උත්තර දුන්නා. දැන් විතරක් බොරු කියන්න බෑ. දැන් කිව්වා උපදිනකොට අම්මා තාත්තා සිංහල නිසා සිංහල කිව්වා. උපදිනකොට බෞද්ධ නිසා අම්මා තාත්තා බෞද්ධ වුණා කිව්වා. මම අහන්නේ ඕගොල්ලෝ නමට සිංහල බෞද්ධද නැත්නම් සර්ටිෆිකට් එකට සිංහල බෞද්ධද? දෙකෙන්ම සිංහල බෞද්ධනේ. හරි. එහෙනම් මෙතන ඉන්න හැමෝම මතක තියාගන්න, බෞද්ධ කියන්නේ ලේබල් එකක් විතරයි. මොකක්ද? හයියෙන් කියන්නේ ලේබල් එකක්. එහෙම නැත්නම් නමක් විතරයි. ඒ නම අම්මා තාත්තගෙන් ගන්නත් පුළුවන්, උප්පැන්නෙන් ගන්නත් පුළුවන්. හැබැයි නියම බෞද්ධයෙක් වෙන්න බෑ කිසිම කෙනෙකුට අම්මා තාත්තගෙන්. උපදිනකොට හම්බ වෙන සිංහල බෞද්ධකම නමටයි ලැබුණේ. දැන් මම අහන්නම් තුන්වෙනි ප්‍රශ්නේ. බැරි වෙලාවක් ඕගොල්ලෝ ඉපදුනා නම් මුස්ලිම් අම්මා තාත්තා කෙනෙක් දාලා, ඕගොල්ලෝ මොන ජාතියද? මුස්ලිම්. එතකොට මුස්ලිම් ආගමේ ඉපදිච්ච ඔයාලා ජාතියේ මුස්ලිම්. එතකොට ඒගොල්ලන්ගේ ආගම මොකක්ද? ඉස්ලාම්. එහෙනම් ඒකත් ඒගොල්ලන්ට ලැබුණේ අම්මා තාත්තගෙන් සහ සහතිකෙන්. එතකොට මේ ලෝකේ සිංහල, ද්‍රවිඩ, හින්දු, මුස්ලිම්, මැලේ, බර්බර් මේ හැම ජාතියකම හැම ආගමකම අයට ලැබිලා තියෙන බෞද්ධකම, මුස්ලිම්කම, හින්දුකම, එහෙම නැත්නම් ජාතිය ලැබුණේ නමට සහ සර්ටිෆිකට් එකට. ඔය ඔක්කොම නාමික බෞද්ධයෝ, නමට බෞද්ධයෝ, එහෙම නැත්නම් සර්ටිෆිකට් බෞද්ධයෝ. මට එහෙම අයගෙන් වැඩක් නැහැ. හිතන්නේ තේ හාමුදුරුවෝ තරහෙන් කතා කරනවා කියලා. එහෙම එකක් නැහැ. දැන් මට කියලා දෙන්න ඕන මේ හැමෝටම බුදුරජාණන් වහන්සේගේ නිවැරදි දර්ශනය. ඒ කියන්නේ හරි බෞද්ධයෙක් වෙන්නේ කොහොමද කියලා. ඒකට ඉපදෙන කෙනා සිංහල වෙන්න ඕන නැහැ. ඉපදෙන කෙනා මුස්ලිම් වෙන්න ඕනෙත් නැහැ. ඉපදෙන කෙනා හින්දු වෙන්න ඕනෙත් නැහැ. කොහේ හරි කැලේක මොන ගෝත්‍රිකයක හරි කමන්නේ ඉපදෙන කෙනෙකුට මොන රටක කොතනක කොයි විදිහට ඉපදුණා, උස්තැනක පහත් තැනක මිටි තැනක ඉපදුණා,
ජාතිය කුලය මොකක් වුණත් ආගම දහම මොකක් වුණත් ඒ හැමෝටම පුළුවන් සැබෑ බෞද්ධයෙක් වෙන්න. නිවැරදි බෞද්ධයෙක් වෙන්න. ඒකට එකම එක ක්‍රමයයි බුදුහාමුදුරුවෝ දේශනා කළේ. එකම එක ක්‍රමයයි තියෙන්නේ. හිතන්න එපා සිංහල රටේ සිංහල වෙලා ඉපදිච්ච පළියට අපි බෞද්ධ කියලා. හිතන්න එපා සිංහල ගමට සිංහල අම්මා තාත්තා කෙනෙක් දාව ඉපදුනා කියලා අපි බෞද්ධ කියලා. එහෙම එකක් නෑ. අපි හැමෝටම බෞද්ධ වෙන්න පුළුවන් එකම එක ක්‍රමයයි තථාගතයන් වහන්සේ දේශනා කළේ. ඒකට කියනවා මොකක් කියලාද? බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං. සෝමහාමුදුරු අපවත් වෙනකම් දැඟලුවේ ওই ටික කියලා දෙන්න. ওই ටික කියලා දෙන්න. මේ ලේබල් බෞද්ධයෝයි ලේබල් සිංහල අය ඉන්නකම් ධර්මය ඉස්මතු කරන්න බෑ. හේතුව ධර්මය යට ගිහිල්ලා අනිත් දේවල් ඉස්මතු වෙලා. සෝමහාමුදුරු ආරම්භ කළේ මෙතනින් අවසන් කළේ මෙතනින් තෙරුවන් සරණ යන්න කියලා. ඇයි? තෙරුවන් සරණ ගිය කෙනා කවදාවත් වෙනස් වෙන්නේ නැහැ පිටුතුනි. අචල ශ්‍රද්ධාවෙන් යා සරණ යන්නේ. නාමික බෞද්ධයන්ට පුළුවන් කතරන් කෑල්ලට ජාතිය වෙනස් කරන්න. නාමික බෞද්ධයන්ට පුළුවන් පිටුතුනි টয়ලට් පෝච්චියකට තමන්ගේ ජාතිය ආගම වෙනස් කරන්න. එහෙමයි මම ඕන තරම් දැකලා තියෙනවා. ඒගොල්ලෝ නමට බෞද්ධ, නමට සිංහල. උපතින් සිංහල කෙනෙකුට පත්තරේ ඇඩ් එකක් ගන්න පුළුවන් අද ඉඳන් කමලාවතී හෙට ඉඳන් අහවල් ජාතිය අහවල් කෙනා කියලා. නම වෙනස් කරන්න පුළුවන්. ආගම වෙනස් කරන්න පුළුවන්. ජාතිය වෙනස් කරන්න පුළුවන්. ඕන කෙනෙකුට ප්‍රසිද්ධ කරලා මම දැන් සිංහල නෙවෙයි මම මේ ජාතිය කියලා ලේබල් ගහගන්න තියෙන්නේ. හැබැයි රත්තරන් අම්මේ තාත්තේ මේ ලෝකේ කොතනද ඉපදුනත් මොන ජාතියක ඉපදුනත් මොන ආගමක ඉපදුනත් එයාට පුළුවන් නම් බෞද්ධ දර්ශනය තුල ජීවත් වෙන්න. ආන්‍යා නිවැරදි බෞද්ධයා, හරි බෞද්ධයා, සැබෑ බෞද්ධයා. දැන් මට අතොස්සන්ට තෙරුවන් සරණ ගියාය. දැන් මුසාවාද කිව්වොත් පන්සලේ ඉඳන් මේක පවන්නේ. තෙරුවන් සරණ ගියාය. ඉන්නවද? ඉන්නව කීප දෙනෙක් උඩට අත උස්සන්නේ බය පාටුදා. බුද්ධං සරණං ගච්ඡාමි කියලා තෙරුවන් සරණ යන්න ගිය කෙනා කවදාවත් පින්වතුනි ශ්‍රද්ධාවේ වෙනසක් ඇති කරගන්නේ නැහැ. ප්‍රඥාව හීන කරගන්නේ නැහැ. මුලා වෙන මෝඩ වැඩ කරන්නේ. දැන් මම අද කියන්න යන කරුණු හොඳට හිතට ගන්න ජීවිතේටම වටිනවා ඔබට. අපි හැමෝම බෞද්ධයෝ නම් තෙරුවන් සරණ ගිය හොඳ බෞද්ධයෙක් වෙන්න ඕන. ආන්ගේ බෞද්ධයා තුල පූර්ණිය කළ යුතු පළවෙනි ශික්ෂාපද ටික තමයි පංචශීලය. මොකක්ද? පංචශීලය. පංචශීල පද පහ තුල හික්ම වෙන කෙනෙකුට පුළුවන් පින්වතුනි මේ ලෝකයේ තුල බොහොම ලස්සන ජීවිතයක් ගත කරන්න. මේ ලෝක වශයෙන් ඒකට සිංහල බෞද්ධ එහෙම නැත්නම් මුස්ලිම් ද්‍රවිඩ වෙන්න ඕන නැහැ. ඕන ජාතිය ඕනම කෙනෙකුට පංචශීල පද පහ රකින්නවා නම් එයා නිවැරදි ගමන් මාර්ගයට යන කෙනෙක්. එතෙන්ට තමයි මේ හැමෝම අද ගෙනියන්න හදන්නේ. ඒ නිසා අපි හැමෝම තේරුම් ගන්න ඕන කාරණාවක් තියෙනවා. බෝසතාණන් වහන්සේ සියලුම දුක් කම්කටොළු අතහැරලා සියල්ල එපා කියලා මේ සියලු දේවල් දුකක් කියලා අතහැරපු තැන ඇසතු බෝරුක. ඒ මහලා තියෙනවද? කොයිද මේ සියලු දුක් අතහැරියේ? ඇසතු බෝරුක. බෝමැඩ යටට වෙලා සියල්ල අතහැරපු බුදුරජාණන් වහන්සේ ලෝකෙට කිව්වා මේ සියල්ල අනිත්‍යතාවයට පත් වෙනවා කියලා. අපි අද ඒ බෝධිය යටට ගිහිල්ලා කරන්නේ මොකක්ද?
සියල්ල අතහැරපු බෝධිය ළඟ අපි කරන්නේ අද මොකක්ද? හයියෙන් කියන්නේ එහෙම කරනවද? සියල්ල ප්‍රාර්ථනා කරනවා බෝමැඩ යටට ගිහිල්ලා සියල්ල අත්හැරපු බුදුහාමුදුරුවන්ගේ දර්ශනය අදහන මිනිස්සු. දර්ශනය තුළ ජීවත් වෙන මිනිස්සු. බෝසෙවණ යටට ගිහිල්ලා සියලුම කාම සම්පත් ප්‍රාර්ථනා කරන අපේ බෞද්ධයෝ එහෙනම් හරි බෞද්ධයෝ වෙන්න බෑ. බෝධි පූජා කියන එක නරකයි කියලා නෙවෙයි මේ කියන්නේ. පින්කම් කරලා බෝසෙවණට පුද පූජා කරන එක නරකයි කියලා නෙවෙයි මේ කියන්නේ. අවබෝධයෙන් තේරුම් ගන්න. ඒව කළා යම් කිසි කෙනෙක් ප්‍රාර්ථනා කරන්නේ ලෞකික කාම සම්පත් නම් අන්න ඒක වැරදි කියලා මේ කියන්නේ. මම එහෙම කරුණු 10ක් කියන්නකෝ කෙටියෙන්. ඇත්තද බොරුද කියලා මට කියන්න. වෙලාව තියෙන විදිහට. කුසදරු අම්මාවරු පන්සල් යනවා දැකලා තියෙනවද? ඒගොල්ලෝ පන්සලට ගිහිල්ලා බෝධිය ළඟ පුද පූජා කරලා පින්කම් කරලා දන් දීලා ප්‍රාර්ථනා කරන්නේ මට නිර්වාණ සම්පත්තිය අවබෝධ කරගන්න ලැබේවා කියලාද? එහෙම නැත්නම් මට හොඳ දරු සම්පතක් ලැබේවා කියලාද? මොකක්ද මේ? දරු සම්පතක් ලැබේවා කියලා පින්දහම් කරන එක ලෞකික ප්‍රාර්ථනාවක්ද ලෝකෝත්තර ප්‍රාර්ථනාවක්ද? ලෞකිකයි. ඒ කියන්නේ කාම සම්පත්නේ මේ ලෝකේ සැප. හොඳ දරුවෙක්. අද සමහර තරුණ මොඩ් අම්මලා ඉන්නවනේ. දැකලා තියෙනවද මොඩ් අම්මලා? එයාලා පන්සල් යන්නේ ත්‍රික්වාට එකක් ඇඳගෙන රෝස මලක් අරන්. ඉස්සර අම්මලගේ චීත්තේ හැට්ටේ ඇඳගෙන සුදු මල් වට්ටියක් අරන්. මම මේ කියන්නේ කාල දෙකට වෙනස. ඉස්සර අම්මා බෝධිය ළඟට ගිහිල්ලා මල් වට්ටිය කියලා පූජා කරලා ප්‍රාර්ථනා කළා අනේ මට පින්වන්ත දරු පැටියෙක් ලැබෙන්න කියලා. දැන් මම්මල ප්‍රාර්ථනා කරන්නේ ගියුණිය ලස්සන බබෙක් කියලා. මොකක් කියලාද? ගියුණිය ලස්සන බබෙක්. මොකද දැන් ඉන්න ගොඩක් අම්මලට සිංහලත් බෑ ඉංග්‍රීසිත් බෑ. දෙකම කවදා. ගියුණිය ලස්සන බබෙක් මට දෙන්නලු ලස්සන බබෙක් ඒක මිනිමඩුවෙක් වුණත් කමක් නෑ. අර බොයිලර් කුකුළු ඉන්නවනේ. ඒ වගේ හොඳට පිම්බිල ලස්සන තින්න ඕන. මොකද මේ සමාජෙට පෙන්නන්න මගේ බබා ලස්සනයි කියලා. හැමෝම නෙමෙයි සමහරක් අම්මලා. ඒකනේ ඒගොල්ලන්ට සමහරක් කියන්නේ නේද? එහෙමයි වෙන්නේ. දැන් එහෙම ප්‍රාර්ථනා කරන අම්මා කෙනෙක්ගේ ලෞකික ප්‍රාර්ථනාව එතනින් නවතින්නේ නැහැ. අර දරුවා ඉපදුනාට පස්සේ වඩාගෙන යනවා පන්සලට. ගිහිල්ලා දන් දෙනවා, සිල් ලකිනවා, බවුම් වඩනවා, පින් කරනවා, පෑන් කරනවනවා, කොඩි වැල්ගඩ ගහනවා. මේ හැම දෙයක්ම කරලා ඒ උපාසකම්මම ප්‍රාර්ථනා කරනවා මට නිර්වාණ සම්පත්තිය ලැබෙන්න කියලා නෙවෙයි. ඉපදිච්ච දරුවගේ ග්‍රහපල දුරු වෙන්න කියලා. එතකොට ඒක ලෞකිකයිද ලෝකෝත්තරයිද? ඒකත් ලෞකිකයි. මේ ග්‍රහපල දුරු කරන්නේ පන්සල් ගිහිල්ලා තියෙන්නේ නේද? දැන් ග්‍රහපල දුරු කරලා ඉන්න පුංචි දුර පුතා කියන්නකෝ අවුරුදු 5ක් වෙලා කියලා. අවුරුදු 5යි දැන් පුතාට. නැත්තම් දුවට. අම්මා යනවා පන්සල්. දන් දෙනවා, සිල් ලකිනවා, බවුම් වඩනවා, පින් කරනවා, පෑන් කලනාවනවා, කොඩි වැල්ගට ගහනවා. මේ දේවල් කරලා අම්මා ප්‍රාර්ථනා කරන්නේ මට නිර්වාණ සම්පත්තිය ලැබේවා කියලාද? මගේ පුතාට හොඳ ඉස්කෝලයක් ලැබෙන්න කියලාද? හැමෝම නෙවෙයි සමහරක් අම්මලා. එතකොට ඒක ලෞකිකයිද පින්වතුනි ලෝකෝත්තරයිද? ලෞකිකයි. පාසලට ඇතුළත් කරලා අවුරුදු 5ක් යන්න නැහැ අම්මා ආයේ පන්සලේ පූජා තියෙනවා. ඒක කියන්න කලින් ගන්න. ඒ කියන්නේ ඒ තරම් ප්‍රැක්ටිස් මේ වැඩි.
අම්මලට ඒක ඒ තරම් පුරුදුයි. අම්මා දැන් පන්සල් යන්නේ නිවන් දකින්න නෙවෙයි පහවසර ශිෂ්‍යත්වයට. මොකද දරුවන්ට වඩා ඒකට මහන්සි වෙන්නේ කවුද? අම්මලා. අනිත් පව්. දරුවෝ හදලා ඉස්කෝලේ යනවා. දැන් එහෙම කරපු අම්මා දැන් බලන්න කරුණු කීයක් අපි කිව්වද? ඉපදෙන්න පන්සල් ගියා. ඉපදුනාට පස්සේ පන්සල් ගියා. දරුවා ඉස්කෝලේට දාන්න පන්සල් ගියා. ඉස්කෝලේට දාලා අවුරුදු 5කින් පන්සල් ගියා. ආයෙ 11 යනවා. නිවන් දකින්නද ඒ ළමයක් ගන්නද? ඒ ළමයක් ගන්නද? ආයෙ අවුරුදු 2කින් යනවා. නිවන් දකින්නද ඒ 3ක් ගන්නද? 6 වෙනි එකක් ලෞකිකයි. ඒ 3ක් ගත්තට පස්සෙවත් මේක නතර වෙන්න එපාය. ඒත් නෑ. ආයෙ පන්සලේ නිවන් දකින්නද විශ්වවිද්‍යාලයක් ලබන්නද? 8 වෙනි ලෞකිකයි. විශ්වවිද්‍යාලයේ ගිහින් උපාධිය අරන් ගෙදරට ආවට පස්සෙවත් නිකන් ඉන්න එපාය. ආයෙත් පන්සලේ බෝධිය ළඟ පූජා තියෙනවා. නිවන් දකින්නද රස්සාවක් ගන්නද? 8 වෙනි එකක් ලෞකිකයි. ඕම් ගමේ පන්සලට යන එක නතර කරනවා. රස්සාව හම්බුනාට පස්සේ ගමේ පන්සල් යන්නේ කතරගමට කිරිවෙහෙරට පත්තිනි මේනියු ගාවට සීනිගම දේවාලට රුවන්වැලි සෑයට දලදා මාලිගාවට මේ පැත්තේ රංගල දෙන්නේ නෑ. මේවට ගිහිල්ලා පින්දහම් කරන උපාසකම්මගේ ප්‍රාර්ථනාව නිවන් දකින්නද එහෙම නැත්නම් දරුවගේ පරස්සාවද? පරස්සාව. මොකද්ද පරස්සාව කියන්නේ? පුතාට බිරිඳක් නැත්නම් දුවට ස්වාමී. 9 වෙනි එකත් ලෞකිකයි. ගමේ පන්සලට ආයෙත් යන්න වෙනවා. මොකද ආයෙත් මුලේදම කම් මොකක්ද? කසාද වැදලා අවුරුදු 2ක් ගිය ගමන් ආයෙ ගමේ පන්සලේ බෝධිය ළඟ. නිවන් දකින්නද මුණුපුරෙන් බලන්නද? දැන් මම කරුණු 10ක් කිව්වනේ අම්මේ. මේ 10ම අම්මලා පින්දහම් කරලා ප්‍රාර්ථනාවක් විදියට කළේ නිර්වාණයද එහෙම නැත්නම් ලෞකික කාම සම්පත්ද? හදවතට අවංකවම අපි ඒ ටික කරනව නේද? ඇත්තටම එහෙම කරනවා. එහෙම කරන උපාසකම්ම කෙනෙක් වැරදි කියලා එහෙම නෙවෙයි මේ පොඩි හාමුදුරුවෝ කිව්වේ. තමන්ගේ නිවන පැත්තකට දාලා දරුවා වෙනුවෙන් මේ ලෝකේ පන්සල් යන එකම ලෝකේ අම්මා සිංහල බෞද්ධ අම්මා විතරයි. එවන් අම්මා කෙනෙක් ළමන්න පින් කරන්න ඕනේ. හිතන්න එපා මේ කරන්නේ ලේසිපටු දෙයක් කියලා. පිට රටක අම්මල දරුවෝ අවුරුදු 15 16න් පස්සේ උන්නත මලාද කියලාවත් දන්නේ නැහැ. එයාලගේ ජීවිතය එයාලට යන්න දෙනවා. ඒක සාධාරණයි. එක එක සංස්කෘතිය. හැබැයි දරු සෙනෙහස කියන එක අපේ අම්මලාගේ හදවත්වල ලියවිලා තියෙනවා. අම්මා බුදු කෙනෙකුට පවා සමානුනේ නිසයි. එවන් අම්මා අවුරුදු 60ක් ගිහිල්ලා පන්සල් ගියා නම් ඒ දරුවෝ වෙන්නේ ඔබට එහෙම අම්මා කෙනෙක් ඇති. තමන්ගේ හැම දෙයකටම පන්සල් ගිය අම්මා කෙනෙක්, බෝධි පූජා දීපු අම්මා කෙනෙක්, ඊතරම් කැපකිරීම කරන අම්මට අවුරුදු 60ක් පිරුණාම දරුවෝ කසාද බැඳලා ආලෝකයවල් වල සතුටින් දරුවෝ එක්ක ජීවත් වෙනවා. අම්මා කල්පනා කරනවා අනේ මට දැන් ජීවිතේ කරගන්න දෙයක් නැහැ. මං දරුවෝ වෙනුවෙන් හැමදේම කළා. දැන්වත් පන්සල් යන්න ඕනේ සිල් ගන්න. අදින් පස්සේවත් සිල් සමාදන් වෙන්න ඕනේ නිවන් දකින්න. දැන් උපාසකම්මට හිතිලා තියෙනවා පන්සල් යන්න මොකක් කරමුණු කරගෙනද? හරියටම හරි. මොකක් කරමුණු කරගෙනද? දැන් පන්සල් යන්නේ දරුවන්ට දෙයක් අවා ගන්න නෙවෙයි. එහෙනම් අම්මා තේරුම් ගත්ත මෙච්චර කාලයක් පන්සල් ගිහිල්ලා දරුවෝ ගැන හිතුවට මට කරගත්තු දෙයක්. එහෙනම් අදින් පස්සේ මම පන්සල් යනවා මොකක් දකින්නද? නිවන කොහොමද දකින්නේ? වචන දෙක. නිර්වාණය මොකක් කරන්නද? අවබෝධ කරගන්න. දැන් මටත් වඩා බණහාපු උපාසකම්මල මෙතන ඉන්නවානේ.
අවුරුදු 60 70 80 තිරිච්ච අම්මලත් ඉන්නවා. ඒ කියන්නේ මං වගේ 4-5 ගුණයක් වැඩි මහත්. තාම මට පොඩි වයසක් නේ. එතකොට මට කියන්න නිවන කියන වචනේ තේරුම මොකක්ද? දැන් අර උපාසකම්ම 60 වයස් පිරුණානේ. එයා පන්සලට යන්නේ මොකක් අවබෝධ කරගන්නද? නිවන අවබෝධ කරගන්න. දැන් එහෙනම් නිවන අවබෝධ කරගන්න පන්සල් යන උපාසකම්ම දැනන් ඉන්න ඕනි නේද මේ යන්නේ මොකටද කියලා? නිවන කියන එක අවබෝධ කරගන්න. එහෙනම් මට කියන්න ඕගොල්ලෝ පන්සලට ආවේ නිවන අවබෝධ කරගන්නද ලෞකික සැප බලාගෙනද? නිවන අවබෝධ කරගන්න. එහෙනම් නිවන කියන්නේ මොකක්ද? ඉපදීමක් නැති වෙන්න නම් නිවන් අවබෝධ කරගන්න ඕනේ. සියල්ල ඒක තමයි. හරියටම මොකක් අත්තරින්ද? නිවන කියන වචනේ තේරුම නි එකතු කිරීම වන. නිර් එකතු කිරීම වාන. නි එකතු කිරීම අබ්බාන. ඔය භාෂා තුනකින් කිව්වේ. එක සිංහල, දෙක සංස්කෘත, තුන පාලි. හැබැයි තුනේම අර්ථය එකයි. පින්වතුනි අහලා තියෙනවා මේ වනය සනීප වෙන්නෙම නැහැ. මොකක්ද සනීප වෙන්නේ නැත්තේ? එතන වනය කිව්වේ මොකටද? තුවාලයට. අන්න එහෙම වන කියන පදයට සමාන තව වචනයක් තියෙනවා. ඒකට කියනවා තෘෂ්ණාව. මොකක්ද? වන කියන්නේ තෘෂ්ණාව නම් නිවන කියන එකේ තේරුම තමයි දැන් ඔයා ගන්න ඕනේ. ඔය බණ දන්නේ මොකක්ද නිවන කියන්නේ? තෘෂ්ණාව නැති කරන එක. සම්පූර්ණයෙන් තණ්හාව නැති කරපු දාට අපි කියනවා මොකක් අවබෝධ කරගත්ත කියලාද? හරි. දැන් පන්සලට යන උපාසකම්ම යන්නේ මොකක් අවබෝධ කරන්නද? හරියටම හරි. ඔන්න පන්සලට ගියා පොයේ දවසේ නිවන් අවබෝධ කරන්න. 60 වයසක් ගියේ ලෞකික සැප බලාගෙන. දැන් යන්නේ ලෝකෝත්තර සැප බලාගෙන. බණ මඩුව පිරෙන්න සෙනඟ. සිල්ලාරන් ඉන්නවා බණ මඩුව පිරෙන්න. උපාසකම්මත් දැන් ඔන්න ගියා. යන්නේ මොකටද? නිර්වාණය අවබෝධ කරගන්න. නිර්වාණය අවබෝධ කරගන්නවා කියන්නේ මොකක්ද? තණ්හාව සම්පූර්ණේ නැති කරනවා කියන්නේ. ධර්මශාලාවට ඇතුල් වෙනකොට බැලුවා ඉඳ ගන්න තැන. එකම එක තැනයි තිබ්බේ. එකම එක තැනයි. ධර්මශාලාවේ ඉස්සරහම දකුණු පැත්තේ මුල්ලේ කණුව ළඟ බිම ඉඳ තිබ්බා. හිමීට පැදුරක් දාන වාඩි වුණා. බණ ඇහුවා, සිල් රැක්ක, දන් දුන්නා, පින් කළා, ධර්ම සාකච්ඡා කළා, ගෙදර ගියා. කිසිම වෙන චේතනාවක් නැහැ. අර සැප ගන්න, මේ සැප ගන්න, අර විභාගේ පාස් කරන්න, මේ විභාගේ පාස් වෙන්න, ඒවා අම්මගේ හිතේ දැන් නැහැ. අම්මා ඇවිල්ලා හොඳට බණ ඇහුවා, හොඳට ධර්මයේ සාකච්ඡා කළා, හොඳට බණ භාවනා කරගත්තා, හොඳ පිළිසුදු හිතින් ගෙදර ගියා. දෙවෙනි පොයට ආවසින් ගන්න. ධර්මශාලාව පිළිලා. එකම එක තනක් ඉඳ තියෙනවා. ධර්මශාලාවේ ඉස්සරහ දකුණු පැත්තේ මුල්ලේ කණුව ළඟ බිම ඉඳ තියෙනවා. ඒ කියන්නේ ගිය පොයට ඉඳපු තැනමයි. වාඩි වුණා. බණේව සිල් රැක්ක, පින් කළා, ධර්ම සාකච්ඡා කළා, ගෙදර ගියා. තුන්වෙනි පොයටත් ඇනිට්ටා. සිල් පිරුමටේ පොරවගෙන බොහෝම සැනහැසිතින් පන්සලට ආවා. බණ මඩුව පිරීලා. දැන් පෙර පොයවල් දෙකකට එයා ඉන්නේ කොතනද? ධර්මශාලාවේ ඉස්සරහම දකුණු පැත්තේ
කණුව ළඟ බිම. අද එතන සීලවතී වාඩි වෙලා ඉන්නවා. කවුද? උපාසකම්මා ළඟට ගිහිල්ලා සීලවතීට මොනවද කියන්න ඇත්තේ? ඕ මන් නම් දන්නේ මගේ තැන මම මෙතන හැමදාම ඉන්න මේ කනුව මේ මුල්ල තමයි මගේ තැන. මං හැමදාම සිල් ගන්නේ මෙතන. ඔයාට ඕයි නම් ඔයා වෙන මුල්ල අද අලුතෙන් ඇවිල්ලා මගේ මුල්ල අල්ල ගන්න හදන්න. එහෙම කියනවද? දැන් මට කියන්න පන්සලට ආපු උපාසකම්ම ආවේ මොකක් අවබෝධ කරන්නද? නිර්වාණය අවබෝධ කරගන්නවා කියන්නේ මොකක් නැති කිරීමද? තෘෂ්ණාව නැති කරන්න පන්සලට ආපු උපාසකම්ම පන්සලේ ක්‍රොන්කික් කනවා මගේ කියලා අල්ලගෙනද නැද්ද? අල්ලගත් උපාසකම්මට නිවන තෙනේද? අපේ සීල කොහොමයි කියලා දැන් ඉතින් මතක් වෙන්නේ නැති. මොනවා කරන්නද නේද? ඉතින් මේවා තේරුම් අරගත්තොත් සසර දුකෙන් මිදෙන්න පුළුවන්. නැත්තම් හැමදාම පන්සලේ කණු මුළු වලට පෙරේතයෝ වෙලා ඉපදෙන්න තමයි වෙන්නේ. මේ තරහට නෙවෙයි යන්නේ කියන්නේ. මේක තමයි ඇත්ත. පොයට උදේට ඇවිල්ලා අර මුල්ලට වෙලා හොරෙන් බලන් ඉන්නකො මම මේ කියන්නේ බොරුද කියලා. මේකේ කණු ගොඩක් තියෙනවද? මේවට නම් ගහලා තියෙනවා. සීලා මාලා ඉන්ද්‍රික් නිමල් වලට ගහලා තියෙනවා. පන්සලේ ලොකු හාමුදුරුවාව මුල්ල නම් දෙන්නේ මට කියන්න ඕනේ සීලමාල ගැන නෙවෙයි. තණ්හාව නැති කරන්න පන්සලට යන උපාසකම්මලා අනවබෝධයෙන් අකුසල් පුරන කියන. මේ පන්සලේ පොදු දේපලනේ. මේකත් මගේ කියලා අල්ලගත්තොත් අපිට නිවනක් කියන එකක් දකින්න ලැබෙයිද නෑ. අන්නේ නිසා මගේ රත්තරන් අම්මා අප්පච්චිලට මේ කියන්නේ එක දෙයයි. තණ්හාව නැති කරන්න පන්සලේ පොදු දේපලට තියෙන ආසාව ඉස්සල නැති කරන්න. නැත්තම් අපිට යන්න තැනක් නැති වෙයි. මටත් තියෙනවා පන්සල. හැබැයි ඒක මගේ පන්සල නෙවෙයි. මගේ නමටත් නෙවෙයි තියෙන්නේ. හැබැයි මම මේ පන්සල හදනවා හරි ලස්සනට. ඒ කවදා හරි පුංචි දරුවෙක් ඇවිල්ලා වදිනකොට කියයි විජිතහාමුදුරුව වැඩ ඉන්න කාලේ තමයි ඔය පිම්බිම හැදුවේ. මොකද මේ පන්සල මම පටන් ගත්ත පන්සල. හැබැයි කවදා හරි මට එතනින් යන්න කියපු දාට මට යන්න පුළුවන්. මොකද මගේ කියලා නෙවෙයි ඒ නමට තියෙන්නේ. මගේ නමින් නෙවෙයි මේ පන්සල තියෙන්නේ. පින්වතුනි, පන්සලේ නම බාරකාරත්වයේ දෙන්නේ වගකීමක් ඇතුළු. දැන් මේ පන්සලට නායක හඳුරු කෙනෙක් පත් කරලා ඉන්නවනේ. උන්වහන්සේ මේ දේවල් හදන්නේ උන්වහන්සේ කරන් යන්න නෙවෙයි. ඒ සියල්ලම මතු පරම්පරාවට මේ පින්බිම ඔබට අයිති කරලා උන්වහන්සේගේ ගම උන්වහන්සේව දිනවා. ඔබ ඔබේ ගෙවල් දොරවල් හදනවා, යාන වාහන ගන්නවා. මේ සියල්ලම කරන්නේ අරගෙන යන්න දෙම නෙවෙයි. එනකොට ගෙනාපු දේකුත් නැහැ, යනකොට අරගෙන යන දේකුත් නැහැ. ඇයි මම එහෙම කියන්නේ? පින්වතුනි, මේ ගමනක් යන්නේ පටන් ගත්ත තැන දන්නේ නැහැ, අවසන් කරන තැන දන්නේ නැහැ. හැබැයි අපි
මේ විඩාවටපත් වෙලා ඉන්න වෙලාවේ తాවකාලිකව විඩාව නිවා ගන්න ආපු අම්බලමක් තමයි මනුෂ්‍ය ලෝකේ. හැමදාම මේ අම්බලෙන් ඉඳ හම්බෙන්නේ මෙතනින් යන්න වෙනවා. යනකොට අරගෙන යන්න බෑ කිසි දෙයක්. පින් පව් දෙක විතරමයි. ඉන්නකම් හොඳ කළොත් ඒ වරන් ගිය හැටි. ඒ නිසා පින්වතුනි ජීවත් වෙන කාලය තුලදී හොඳට ජීවත් වෙන්න පුළුවන් නම් ඒක තමයි පටින්නේ. දැන් මේ ඉස්සරහට එනවා මොන පොය? වෙසක් පොයේ වැදගත්කම මොකක්ද? තෙමඟුල. මොකක්ද තෙමඟුල? ඉපදීම, බුදු වීම, පරිනිර්වාණය, පිරිනිවීම. වෙසක් පොය දාට වෙසක් සතියට තොරන් බලන්න කූඩු බලන්න යනව නේද? ඕද නැද්ද? දැකලා තියනවද වෙස්මෝණු දාගත්තු, නලා පිබගත්තු, ඒ වගේම සින්දු කියාගෙන ලස්සන ලයිට් වලින් සරසපු දේවල් ඇඟ පුරා ගවසගෙන සතුටු වෙවි කූකිය කියා වෙසක් බලන්න යන අය දැකලා තියෙනවද? ඔබේ දරුවන්ට වෙස්මෝණු අරන් දීලා තියෙනවද නැද්ද? අරන් දීලා තියෙනවා. අපි බොරු කියන්නේ ඕනේ ඇත්ත කතා. මේ වෙස්මෝණ දැම්මේ මේ ඔළුවක්ව නැටෙන්නේ බුදුහාමුදුරුවෝ ඉපදිච්ච දවස, නැත්තම් සිද්ධාර්ථ කුමාරයා ඉපදිච්ච දවස, සිදුහත් බෝසතාණෝ බුද්ධත්වයට ලැබපු දවස සහ මෙන්න මේකයි වැදගත්. සම්බුද්ධ පරිනිර්වාණය. සම්බුද්ධ පරිනිර්වාණය පත් වෙච්ච දවසේ ඔළුවක්ව නටන එක, නලා පිබින එක හොඳද නරකද? මේක පුංචි දරුවෙකුට උනත් තේරෙන්න ඕන දෙයක් කියලා මම හිතන්නේ. නොතේරෙන්න බෑ. බුදුහාමුදුරුවන්ගේ ධර්මයට සම්පූර්ණ ප්‍රතිවිරුද්ධයි මේ වැඩේ. දැඩි ලෙස මම විවේචනය කරනවා. මේ කටයුත්තෙන් සම්බුද්ධ ශාසනයේ පරිහානියටපත් වෙනවා. මේ ලංකවේ වෙසක් පොයක් දාක දුර පළාතක බණකට වැඩියම පොය දවසේ නෙවෙයි ඒ සති අවුරුදු 60 උපාසකම්මල 7 දෙනෙක් ඉදියා බණහන්න මුළු බණ මඩුවට වෙච්චරයි. පන්සලේ ආමුදුරන්ගෙන් ඇහුවා ඇයි කියලා. ඔක්කොම ගිහිල්ලා වෙසක් බලන්න. පින්වතුනි බුදුහාමුදුරුවෝ වෙනුවෙන් ප්‍රතිපත්තිය ආරක්ෂා කරන එක තමයි තෙමඟුල තුල සිදු කරන්න ඕනේ උතුම්ම යුතුයකම. ඒක අපිට කරන්න බැරි නම් අපේ බෞද්ධකම් වැඩක් නැහැ. ගොඩක් ඔය වැරද්ද කරන්නේ නාමික බෞද්ධයෝයි සර්ටිෆිකට් බෞද්ධයෝයි. මොන බෞද්ධයෝද? නාමික බෞද්ධයෝයි. හරි අවබෝධයක් තියෙන බෞද්ධයෙක් කවදාවත් වෙස්මෝණු දාගෙන වෙසක් බලන්න යන්නේ නැහැ. තොරන් බලන එකවත්, තොරන් ගහන එකවත්, කූඩු හදන එකවත් නෙවෙයි වෙසක් පොය කියලා කියන්නේ. වෙසක් සැරසිල්ල කියලා කියන්නේ පින්වතුනි ප්‍රතිපත්තිය වඩන එක, සීලය ආරක්ෂා කරන එක, භාවනාව ප්‍රගුණ කරන එක, කුසල ධර්ම වර්ධනය කරන එක. මේවා තමයි අපි විසින් පිළිය යුතු පිළිවෙල. හැබැයි කරුණෙකුට අද බෞද්ධයන් මේ ඔක්කොම පැත්තකට දාලා මේ කොහේවත් නැති දේවල් තමයි ඉස්මතු කරගෙන තියෙන්නේ. ඒ නිසා හැමෝම හදන්න අපිට බැරි වෙයි. ඔබේ දරුවට වෙස්මුණක් අරන් දෙන්නේ නැතුව ඉන්න. ඔබේ දරුවට වෙසක් බලන්න නලාවක් අරන් දෙන්නේ නැතුව ඉන්න. එවිට ඔබේ දරුවවත් හරි මාර්ගයයි. ඒ දරුවට කියලා දෙන්න බුදුහාමුදුරුවෝ පිරිනිවන් පාපු දවසේ පුතේ නලාවක් කරන් පිවිලික හොඳ නෑ කියන එක. ඒක හැමෝටම තේරුම් ගන්න. මේ අවබෝධයක් නැති සංසාර ගමනේ
සියල්ලම අපි හිතනවා අපිට කැමති විදිහට තියෙයි කියලා. දැන් බණ කියන්නේ මාස එකමාරකට කලින් මං දැනෙන ලෙස රෝගාතුර වුණා. උගුර යාබාධයක් හැදෙලා. කාලයක් බණ කියන්න බැරුව අපහසුතාවයෙන් ඉඳියා. ඉතින් ගොඩක් අය කිව්වා ආම්දුරේ හඬ පරිස්සම් කරන්න කියලා. මම කැමති හඬ පරිස්සම් කරන්න. ඔබත් කැමති ආම්දුරන්ගේ හඬ පරිස්සම් වෙලා තියෙනවද? කැමැත්තට කියන්නේ අපි ඉච්ඡාව කියලා. මොකක් කියලාද? අපේ ඉච්ඡාව හඬ හොඳට තියෙන එක. ඉච්ඡාව කියන්නේ කැමැත්ත. හැබැයි ඉච්ඡාව ඒක උනාට හඬ අනිච්ච වෙනවා. මොකක්ද වෙන්නේ? ඉච්ඡාව හඬ හොඳට තියෙන එක. හැබැයි හඬ මොකක්ද වෙන්නේ? අනිච්චාවටපත් වෙනවා. අනිච්චතාවයටපත් වෙනවා. එහෙනම් මේ ලෝකේ අපි කැමති කියලා හිතන හැම වස්තුවක්ම හැම දෙයක්ම මොකක්ද වෙන්නේ පින්වතුනි? හරියටම හරි. මේක තමයි ධර්මය. ඒ සියල්ල අනිච්ච වෙනවා කියලා දැනගෙන එකපාරට නෝන දික්කසාද කරන්න කියලා එහෙම නෙවෙයි මේ කියන්නේ. අපේ ඇයට බණ කිව්වම අල්ලගන්නේ වැරදි තැනින්මයි. අනිච්චයි කිව්වම ඉස්සල්ලාම කියලා නෝන දික්කසාද කරනවා. ඇයි කියලා වැඩක් නෑ නෝන අනිත්‍යයි. අනිත්‍ය මතක් වෙලා තියෙන්නේ අල්ලගත්තට පස්සේ. අල්ලගන්න කලින් වයිතන්න තිබ්බනේ නේද? අසාදයක් බදිනකොට තමන්ගේ බිරිඳ සුදුසුද කියලා තේරුම් ගන්න නම් වැඩියෙන්ම බලන්න ඕනි ಗುಣධර්මද ලස්සනද? හැබැයි අද බලන්නේම මොනවද? ලස්සන බලන හින්දාම අද තරුණියෝ වෙහෙසෙන්නේම මොනවටද? ලස්සන වෙන්න රංගලයි මොකද කරන්නේ? අනුරාධපුරයේදී කිව්වා තක්කාලි පිටි ගන්නවා කියලා. පලාතෙන් පලාතට වෙනස් නේ. මේ පිපින්න. ලිප්ස්ටික් ගන්නවා, කියුටෙක්ස් ගන්නවා, කොණ්ඩේ ස්ට්‍රේට් කරනවා, විලාසිතා කරනවා, පවුඩර් ගන්නවා, සෙම් ගන්නවා, ක්‍රීම් ගන්නවා, කොණ්ඩේ ඩයි කරනවා, අඟ කරනවා, අලු කරනවා, ඔප කරනවා, කම් විදිනවා, නහය විදිනවා, ඇයිපම හදනවා. මේ ඔක්කොම කරන්නේ මොකක් ලස්සන කරන්නද? රූපය ලස්සන කරන්න. එහෙම ලස්සන කරාට අපේ තරහක් නැහැ. ඒව තියෙන්නේ ලස්සන වෙන්නනේ. එහෙම ලස්සන කරගත්තු සමහරක් අය ඉන්නවා පාරේ යනකොට යන්නේ මං තමයි ලෝකෙම ඉන්න විශ්ව රාජිනී කියලා හිතාගෙන. එහෙම යන අයම ඉන්නවද නැද්ද? මේ පැත්තේ. එකෙන්ම ඉන්නවා. ඒ වුණාට දන්න කෙනා දන්නෝ යන්නේ නාක් වෙන්නේ කියලා. දැන් දවල්ට පවුඩර් ගාලා සෙන් ගාලා ක්‍රීම් ගාලා කොණ්ඩේ ඩයි කරලා ඔප කරලා තිබුණාට රෑ 12ට නිදාගෙන ඉන්නකොට ගිහිල්ලා බැලුවොත් බණ කියන මටත් එකයි. බණහන ඔබට එකයි. කටකොණකින් කුණු කෙල වැක්කිරෙනවා, නාසයෙන් හොටු ගලනවා, ඇස් දෙකෙන් කබ උතුරනවා, කුණු පංචස්කන්ධෙන් නව දොරකින් ඕජස් ගලනවා. ඇත්තද බොරුද? ඒ කුණු ශරීරෙත් මේ ඔක්කොම කැටයන් ටික. එහෙම නේද? එහෙම කුණු ශරීරේ හොදලනාවල කවලපවල අන්දවල හැඩට තියන් ඉන්නකොට සමහර එකකින් මාස 7-8 පස්සෙන් එනවා. ඇවිල්ලා කැමැත්ත කරනවා. අරගෙන එක්කන් එනවා. එක්කන් ඇවිල්ලා කසාද බඳිනවා. මුද්දක් දානවා. කොලේක ලියනවා. ඊට පස්සේ දරුවෝ හදනවා. හැදුවට පස්සේ තමයි අල්ලගත්තු එකේ දුක තේරෙන්නේ. නෝනල ඇවිත් මහත්තුරුන්ට කියනවා අපිට ඇහිලා තියෙනවා. ඔය සබන් කෑලි ඉවරයි. පිටි පැකට් එක ඉවරයි. දරුවෝ ඉස්කෝලේට දාන්න ඕන. මට shopping යන්න ඕන. පන්සලට අටපිරිකරක් දෙන්න ඕනි. ඒකටත් ඉතින් මහත්යට නේ කියන්නේ නේ. දැන් කාන්තාව බඩමඩුවේ පිරිවෙලියට පින් කරන්න මහත්ය නැත්තම් අමාරුයි. හැමෝටම නෙවෙයි. ගොඩක් අයට එහෙමයි. නේද?
තාත්තා ස්වාමියා හම්බ කරලා දුන්නොත් නේ පිළිකරක් කරේ පූජා කරන්නේ. පින්දහමක් කරගන්නේ. ඒ නිසා බණමඩුවේ උපාසකම් වල විතරක් නෙවෙයි දිව්‍ය පුරේට යන්නේ. තාත්තට යනවා ආවේ නැති වුණාට. එයාලා දුක් විඳලා අත්වල කර ගැටෙනකම් හම්බ කරන වස්තුවෙන් තමයි ඔයගොල්ලෝ දන් දෙන්නේ. එක නෝන කෙනෙක් කියපු මේ කතාව මම ඉස්සර හරියට දොස් කියන තාත්තලාට මේ පන්සල් දෙන්නේ නැහැ. පස්සේ උපාසකම්ම කෙනෙක් මට කිව්වා මම වැරදි හදාගන්න මම වරදක් කියනවා ඒක නොදන්න කමට. පස්සේ නෝනායිලා මට කිව්වා හාමුදුරනේ දොස් කියන්න එපා. ඇයි? අපි ඔක්කොම බණමණුවේ පිරිලා බණහනවා පිරිලා දන් දෙනවා. හැබැයි මහත්යා අරගැටෙනකම් දුක් විඳලා සල්ලි ගෙනත් දුන්නේ නිසා තමයි අපි පික් කරන්නේ. එයාට ඇවිල්ලා මහන්සි පන්සලට එන්නවත් බෑ. මහන්සියට දෙහෙට්ටුවට ගෙදෙට්ට වෙලා ඉන්නවා. අපි දුවන් එනවා පන්සලට ඒ තාත්තා දෙන සල්ලි වලින් පික් කරනවා. ඇත්ත. ඒ නිසා මම කල්පනා කළා අප්පච්චි කෙනෙක් කියන්නේ ඇත්තටම පිනට මූල බීජය. පින් කරන්න මූල බීජය. ඒකයි කිව්වේ ස්වාමී බිරිඳක් එකතු වෙනකොට දේවෝ දේවියා සද්ධින් සංවසන්ති. දෙවියෙක් දෙවදනක් එක්ක ඉන්නවා වගේ තමයි ඉන්න ඕන. අද සමහරව යකෙක් යකිනියක් එක්ක ඉන්නවා වගේ නිඳ හදන්නේ. සතුට නෑ ඒ ගෙදර එතකොට. ඉතින් මහත්යට ඇවිදින්න අර හැමදේම කියනකොට මහත්ය අර දේවල් සපුරන්න එපායි. නෝන දැවිල්ල හැමදාම අඩුපාඩුකම් කියනකොට මහත්යලට දුකයිද සැපයිද පින්වතුනි? දුකයි. මොකද අර හැමදේම යාවින් ඉෂ්ට කරන්න ඕන. මහන්සි වෙන්න ඕනි, කැප වෙන්න ඕනි. ඒකයි කිව්වේ කසාදයක් බඳිනකොට ඒ හැම දෙයක්ම හොඳට හිතලා බලන්න කියලා. දැන් ඉතින් දැනගත්තා නම් දෙරේ ගහන්න වෙනවා. වෙලාවට මන්නම් බේරුණා. සංසාරේ හැටි එහෙමයි. පෙරුම් පුරන්නට ඕන අපිත් මේ සංසාර දුකින් මිදෙන්න. දැන් 8යි 10යි. පැයකුත් විනාඩි 10ක් බණ කිව්වා. වැඩි කියන්න හොඳ නැහැ. ෂෝට් ඇන්ඩ් ස්වීට් කරලා පුරුදු වෙලා ඉන්නේ අපි අය නේද? පැයට වඩා බණ කියනකොට ටිකක් අමාරුයි වගේ. ඉතින් මට කියන්න ඕනේ මෙන්න මේ ටික. තණ්හාව නැති කරන්න තමයි අපි අද ඉඳන් වීර්ය කරන්න ඕනේ. මම ඔබට දෙන්නම් හොඳ පණිවිඩයක්. අතහරින්න ඕන, දන් දෙන්න ඕන. එහෙම කළොත් තමයි සසර දුක් නිවා ගන්න පුළුවන්. ඒකනේ බුදුහාමුදුරුවෝ දාන පාරමිතාව පළවෙනි පාරමිතාව හැටියට දේශනා කරේ. අද මේ දන් දෙන්නේ මොනවද? මොනවද? සබ්බ දානං ධම්ම දානං කියන. මේ ලෝකේ දෙන දානයන් අතර වැඩියෙන්ම වටින දානය මොකක්ද? ධම්ම දානය. කෝසල මහත්මයා මේ නෝන මහත්මිය අනිත් අය ඥාතිවරු හිතවන්තු කල්යාණ මිත්‍රයෝ එකතු වුණා. ලස්සන ධර්ම දානයක් දෙනවා. හැමෝටම එක බණ පදයක් අහගෙන ගෙදර ගියා නම් ඇති. මේ කියපු ඔක්කොම අහන්න ඕනේ නැහැ. ඇහුමට විතරක් මදි. සුනාත ධාරේත චරාත ධම්මේ. අහන්න හිතට ගන්න ඒ ධර්මයට අනුව මම මේ කියපු බණ පද අහලා එක්කෙනෙක් හිතේ ඉඳන් එක දෙයක් කළොත් ඒ හොඳට නැති. ඔක්කොම බණ පද අහන්න ඕනේ නැහැ. ආන්නේ ධර්ම දාණය තමයි කෝසල මහත්තයා අද මේ ඔබ දුන්නේ. තාත්තා වෙනුවෙන්. එහෙනම් අප්පච්චි වෙනුවෙන් දෙන්න පුළුවන් හොඳම දාණය තමයි මේක. අතින් අතර දෙන්න බෑ. වස්ත්‍ර දෙන්න බෑ, කෑම දෙන්න බෑ. දෙන්න පුළුවන් එකම දේ තමයි පින්දහම් කළ පින් දෙන එක. ඒ පින් ගන්න නම් ආන්නේ ඥාතිවරු එක්ක පරදත්තූප പ്രേත ලෝකෙක ඉන්න ඕන. එහෙම නැත්නම් දිව්‍ය ලෝක තලයක ඉන්න ඕන. පරදත්තූප ජීවියෙක් කියලා කියන්නේ එයා ඉන්නේ දුකක. ඒ කියන්නේ භවයකට යන්න පින් මදිව. අපි පින් දුන්නා මේ ඥාතිවරු පින් අනුමෝදන් වෙලා හොඳ භවයක් හොයාගෙන යනවා. දිව්‍ය ලෝක තලවල ඉන්නවා නම් අපේ ඥාතිවරු අපි පින් දුන්නාම මේගොල්ලන්ගේ දිවයිසුරු වර්ධනය කරනවා.
ඒකනේ අපි අර මොන පින්කම කළත් කියන්නේ දුකක නම් දුකෙන් අත මිදේවා. සැපයක නම් සැප වර්ධනය කර ගැනීමා. වචන දෙකක් කියනවානේ. දුක තමයි අර මං කිව්වේ පරදත්තෝප ප්‍රේත ලෝකේ. සැප තමයි දිව්‍ය ලෝකේ. ඔය දෙකට පින් දුන්නාම ඒ ඥාතිවරුන් සුවපත් වෙනවා. ආන්න තාත්තරින් කරන්න පුළුවන් ඉහළම යුතුයකම. ඒක අද සිද්ධ කරන්න මේ හැමෝම උදව් කළා, උපදෙස් දුන්නා, සහයෝගය දුන්නා. අප්පච්චි කියන්නේ මේ ලෝකේ අපිට පායපු හිරු. තාත්තා නැතිනම් ලෝකයක් නෑ පින්වතුනි. තාත්තගේ ආදරය අපිට දැනෙන්නේ නැත්තේ තාත්තා අපට අම්මා තරම් සමීප නැති හින්දා. තාත්තගේ ලෙන්ගතුකම දැනෙන්නේ නැත්තේ, අප්පච්චිගේ ආදරය දැනෙන්නේ නැත්තේ අම්මා තරම් තාත්තා සමීප නැති හින්දා. හැබැයි මහා මෙලක් පරයන්න තරම් සෙනෙහස තියෙනවා තාත්තගේ හදවතක. මුළු ජීවිතයම අප්පා කරකට එනකම් දුක් විඳලා හොයන හැම වස්තුවක්ම මුළු ජීවිතයම කැපකලේ දරුවෝ වෙනුවෙන්. ගිනි කාස්ට කව්වේ අමෝරා වැස්සේ පිච්චි තෙමි දුක් විඳේ තාත්තගේ බඩ පුරවන්න නෙවෙයි, දරුවගේ බඩ පුරවන්න. එහෙම තාත්තා කෙනෙක් ඔයාලා හැමෝටම ඉන්නවා. හැමෝටම ඉන්නවා. සමහර තාත්තලා විදේශගත වෙලා පිටරටවල නොවිඳිනා දුක් විඳිනවා, උහුලන්න බැරි දුක් විඳිනවා. මේ පැත්තේ ඉන්න බිරිඳට දරුවන්ට ලස්සන රටක්, ලස්සන ලෝකයක් හදන්න. මම රටවල් 17කට වැටලා බණ කියලා තියෙන මේ අවුරුදු 5 ඇතුළත ඒ රටවලට ගියාම දැනගන්නවා, විශේෂයෙන්ම අද කොරියාවේ ඉන්න මහත්තුත් ඇවිල්ලා ඉන්දියා. කොරියාවට ගියාම පේනවා පැය දෙකක්වත් නිදා ගන්න නැහැ තරුණ මහත්තු. අත්වල ඇඟිලි නැහැ, පල්ලු නැහැ, කෑලි නැහැ, මෙතනින් නැහැ. ඇයි? මැෂින් වලට අහු වෙලා. තාත්තා මේ දුක් විඳිනවා, දරුවෝ මෙහෙ උපරිම සැප විඳිනවා. හැබැයි ඒ දරුවන්ට මතක නැහැ අවුරුදු 60ක් වුණාට පස්සේ අර අප්පා අහිමි කරගත්තු තාත්තට වතුර උගුරක් දෙන්නවත් දරුවෝ ළඟ නැහැ. පපුව පිච්චෙනවා ඒක දැක්කාම. අර දුක් විඳපු තාත්තට වතුර උගුරක් දෙන්න කෙනෙක් නැහැ. ආන්න මහලු මඩංගල අනාථ නිවාසවල දුක් විඳිනවා තාත්තලා. රට ජාතිය රැකගන්න තමන්ගේ අත්පා දන් දීලා ජීවිතේ පූජා කරපු තාත්තලා අපේ රටේ කොච්චර ඉන්නවද? ඒ තාත්තලා ගැන අද අඩුම ගානේ මතකවත් නැති දරුවෝ ඉන්නවා. මුළු ජීවිතේම කැප කළා දරුවෝ වෙනුවෙන්. තමන්ගේ පපුව දන් දුන්නේ, තමන්ගේ ලය පසාරු කරගෙන වෙඩියුණ්ඩේ ගියේ දරුවා ගැන හිතලා යුද්ධ හමුදාවට, නාවික හමුදාවට, ගුවන් හමුදාවට බැඳුන් හින්දා. එහෙම තාත්තලා කොච්චර ඉන්නවද? පින්වතුනි, සසර දුක් නිවන මාවතේ ඔබට පුළුවන් ඉහළම යුතුයකම අම්මා අප්පච්චි හොඳට රකින්න. දැන් අම්මා තාත්තා ගැන මෙච්චර මම බණ කියන්නේ ලෝකේ. පංචානන්තරීය පාප කර්ම පහ මොකක්ද පින්වතුනි? අංක 1 බුදුන්ගේ, 2 මොකක්ද? රහතුන් ඝාතනය, 2 3 මව මැරීම, 4 පියා මැරීම. මව පියා මැරීමත් සමානයි රහතන් වහන්සේ කෙනෙක් ඝාතනය. එතකොට අම්මා තාත්තා මරණ එකත් පංචානන්තරීය පාප කර්ම වලට අයත් වෙනවා. රහතන් කෙනෙක්ව ඝාතනය කරන එක දැන් මට කියන්නකෝ, අම්මා කෙනෙක් තාත්තා කෙනෙක් මැරුවොත් හරියට කවුරු මැරුවා වගේද? තව කුමන කතාවද? රහතන් වහන්සේ කෙනෙක් මැරුවා සමානයි. බුදුන් වහන්සේගේ ලේ සෙලෙව්වා හා සමානයි. කැමති නම් කරන්නේ නේ? මගේ මොකෝ කියලා තමයි කියන්නේ. එතරම් භයානක පව්කම් වලට බය නැති මිනිස්සු අම්මා තාත්තට ගහලා කපලා කොටලා මරලා වැසිකිලි වලට දාන්න තරම් අද සමාජෙ පිළිලා ධර්මයේ දන්නේ නැතිකම.
අධර්මයේ පෝෂණය වෙච්ච ඉඳා අද ඔබේ අත්තා ඔබේ තාත්තා ඔබ වෙනුවෙන් කළ කැපකිරීම කොච්චරද කියලා මොහොතක් හිතන්නට හැමෝම ඇස් දෙක පියාගෙන අත් දෙක උකුල මතට අරගෙන හොඳට දැස් පියාගන්න. බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි. බුදුන් දහම් සංඝුන් සරණ යන තෙරුවන් සරණ ගිය සැබෑ නිවැරදි බෞද්ධයෙක් නම් ඔබ බුදුන් වහන්සේගේ දහමයි ඒ දර්ශනයයි ජීවත් විය යුතු. ඇත්තටම වින්නාහම් භික්ඛවේ න සුප්පතිකාරං වදාමි මාතුච්ච පිතුච්ච අම්මා අප්පච්චිගේ ගුණ කියලා සලකලා ඉවර කරන්න බැරි බවයි බුදුන් වහන්සේගේ දේශනාව. ඒ දෙන්න කරේ තියන් අවුරුදු 100ක් මෙම තියන් නැතුව සැලකුවත් අම්මා පොවපු එක කිරි කඳුලක තාත්තා හලපු එක දහඩිය කඳුලක ණය ගෙවන්න බැරි බවයි බුද්ධ දේශනාව. ඒ දෙන්නගේ ණය ගෙවන්න පුළුවන් එකම එක ක්‍රමයයි සම්මාදිට්ඨිය තුල පිහිටවමින් ආර්ය අෂ්ටාංගික මාර්ගයට අම්මා තාත්තා යොමු කරන්න ඕන. චතුරාර්ය සත්‍ය ධර්මයේ අවබෝධයේ පිණිස අම්මා තාත්තව යොමු කරන්න ඕන. එහෙව් අම්මා තාත්තලා සලකන්න ඕනේ විදිහ තථාගතයන් වහන්සේ 3 මාසයක් දිව්‍ය ලෝකෙට වැඩම කරලා තමන් බිහි කළ අම්මට මාතෘ දිව්‍ය රාජ්‍යයට බණ කියලා සසර දුක් නිවපු හැටි ඔබ අහලා තියෙනවා. එහෙනම් අපි හදපු අම්මට ඇත්තටම අපි සලකනවද? අපිව හදා වඩාගත්තු තාත්තට පෝෂණය කරපු තාත්තට ඇත්තටම අපි සලකනවද? කළොත් වරදක් ලැබේ විපාකය සසරින් නැවත ගොඩ නොයන්නටම අද හදවතින් හිතන්න ඔබේ අම්මා තාත්තා ඔබ වෙනුවෙන් කළ කැපකිරීම ගැන. අත් දෙක නළලට අරගෙන අපි හැමෝම ප්‍රාර්ථනාවක් කරමු. මෙතේ බුදුන්ටත් කලින් නිවන් දොරට වඩින්නට මගේ අම්මා අප්පච්චිට වරම් ලැබේවා කියලා. දසමාසයක් කුස තුල
මුලට යොදන්න
විදිත සාමිදු කියලා ඉතින් මට අමතන්න ශීර්ෂමතක් කිරීම හැටියට සෑම පෝදාකම හවස 4ට දෙරණ ටීවී ඔස්සේ අප විසින් දේශිත මාපිය වන්දනා වැඩසටහන ඔබට බලන්න පුළුවන්. වෙසක් පොහොය දවසේ හවස 4ට කැලණි රජමහා විහාරයේ ගම් පවත්වන සජීවී මව්පිය වන්දනාවට ඔබටත් දරුවෙක් සම්බන්ධ වෙන්න පුළුවන්. පොසොන් පොහොය දවසේ වෙන වැඩසටහන රුවන්වැලි මහා සෑය අභියස සිදු වෙනවා. එදාටත් ඔබට දරුවෙක් හැන්දෑවේ 4ට අනුරාධපුරේ වැඩ ගන්න ගියොත් ඔබටත් එන්න පුළුවන් රුවන්වැලි සෑයට ඒ මහා සිරිමත් පින්කමට. ඒ වගේම අන්තර්ජාලය ඔස්සේ දම්දිය ටීවී ඔස්සේ සහ පස්සෙන්නේ විවිධ තේරෝ කවිබණ පිටුවෙන් YouTube ඔස්සේ ඔබට මේ දේශනාවන් 490ක් ශ්‍රවණය කරන්නට පුළුවන් බව මේ වෙලාවේ සිහිපත් කරමින් අද මේ පින්කමට සහයෝගී දුන්නු සංවිධාන ශක්තිය දුන්නු අපේ කෝසල තරුණ මහත්මයා ප්‍රධාන පවුලේ උදවියට ඒ වගේම උදව් කර උපකාර කරපු හැම දෙනාට ශබ්ද විකාශන යන්ත්‍ර වීඩියෝ කරණය කරපු හැම දෙනාට ඒ වගේම විදුලි කුරු ආලෝකය කරපු හැම දෙනාට විහාරස්ථානයේ පින් ඇති නායක හඳුරවන්ට මේ පින්කම උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය